සුදන්ත ආරක්ෂාකාරී පූර්ණ මුඛ සෞඛ්‍ය විශේෂඥයා. දිවයිනේ සියලුම ප්‍රදේශවල හර්තාල් ව්‍යාපාරයට ජන සහභාගීත්වයේ මෙන්ම වෙළඳ ප්‍රජාවගේ සහයෝගයද හිමි වුණා. අනුරාධපුරයේ හර්තාලය අර්ථ දැක්වුණේ රාජපක්ෂ නාඩගමේ. අනතුරුව අනුරාධපුර ඩීඑස් සේනානායක වට්‍රවුම අසල විරෝධතාවක් ද පැවැත්ුණා. අම්පාර නගර මැද්දේද අද පෙරවරුවේ විරෝධතාවක් පැවැත්ුණේ වෘත්තීය කණ්ඩායම් රැසක සහභාගීත්වයෙන්. ආණ්ඩුවට එරෙහි විරෝධය ලිඛිතව ඉදිරිපත් කිරීමට මෙහිදී ජනතාවට ඉඩ සලසා තිබුණා. ගොවි ජනතාව ඇතුළු සූරිය වැව ජනතාවද අද විරෝධතා පාගමනක් සංවිධානය කර තිබුණා. ගාල්ල නගරයේ ගෝටා ගෝගම් පරිශ්‍රයේ පැවති විරෝධතාවයට ස්ථාන කිහිපයකින් පැමිණි ජනතාව එක් වුණා. ප්‍රදේශයේ නීතිඥ ප්‍රජාව ගාල්ල නගරයට පැමිණියේ විරෝධතා පාගමනකින්. හලාවත නගරයේ අද පැවති විරෝධතාවයට දීවරීන්, ගොවීන්, රාජසේවකීන් ඇතුළු පිරිසක් එක්ව සිටියා. මීගමුවේ දීවරීන්ද මීගමුව නගරයේ ඇති ගෝටා ගෝගමට පැමිණ අද විරෝධය පළ කළා. බිබිල නගරයේද විරෝධතාවක් පැවතියේ ප්‍රදේශයේ ජනතාවගේ සහභාගීත්වයෙන්. ගොවීන් ඇතුළු විවිධ ශ්‍රේෂ්ඨවල පිරිස් මේ සඳහා එක්ව සිටියා. මම යනවා අපිට යන්න දෙන්නේ නැත්තේ මේ ගම්වල ඉන්නවනේ මේ අපේ මේ වේරුකොට මහත්කලා වගේ හැමතිව මුන් තමයි නේ අපිට මේ යන්න දෙන්නේ නැත්තේ රත්තරන් ටික ගිය අපේ පොඩි මල්ලි බැසිලානේ කපුඩා කුරුණෑගල නගර මැද්දේදී මෙම විරෝධතාව සංවිධානය කර තිබුණේ වෘත්තීය සමිති සම්බන්ධීකරණ මධ්‍යස්ථානයේ මූලිකත්වයෙන්. සෞඛ්‍ය, අධ්‍යාපන, ප්‍රවාහන, ගොවි ආදී ශ්‍රේෂ්ඨ රසක වෘත්තීය කණ්ඩායම් මෙයට එක්ව සිටියා. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ සිසුන්ද අද විරෝධතා පාගමනක් සංවිධානය කර තිබුණා. එම පාගමන අවසන් වූයේ මහනුවර ගෝටා ගෝගමින්. ප්‍රදේශ ගණනාවක ජනතාව අද මලබත උයමින් ආර්ථිකයේ විනාශ කළ ජනතාව පීඩාවට පත් කළ ආණ්ඩුව අවසන් ගමන් යැවීමට දායකත්වය ලබා දුන්නා. ජනාධිපතිවරයාගේ නියමිතයේ කියනවා තමුන්නාගේ අවසාන